අයිබෝන් සුබදවසක් කියලා පිළිගන්නවා ලංකාවේ අංක 1 කාර්මික YouTube channel එකට වැඩි විස්තර අවශ්‍ය නැහැ. අද වීඩියෝ එකකින් ඔයාලත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ගෑස්, දර, භූමි තෙල් කියන මේ ඉන්ධන තුන පාවිච්චි කරන්නේ නැතුව අපි කොහොමද සරල ලිපක් ගෙදරදීම හදාගන්න කියලා. ඉතින් මේක අලුත් නිර්මාණයක් නෙවෙයි, නව නිපැයුමක් නෙවෙයි. මේක අපි ඉස්සර කාලේ පාවිච්චි කරපු දෙයක්. ඔයගලට මේක නැවත පුංචි මතක් කිරීමක් විදිහට තමයි වීඩියෝ එක ඉදිරිපත් කළා මේ ලිප හදන හැටි නැවත මතක් කිරීමක් විදිහට කියලා දෙන්න යන්නේ. ඉතින් දැනට පවතින ලංකාවේ වාතාවරණයත් එක්ක ආහාර පිසින්න ගෑස් පාවිච්චි කිරීමට හැකියාවක් නැහැ සහ ලාම්පු තෙල් පාවිච්චි කිරීමට හැකියාවක් නැහැ. ඉතින් ඒ වගේම දර ගමේ ඉන්න කට්ටියට නම් දැනට ප්‍රශ්නයක් නැතුව එයාලා දර හොයාගෙන ආහාර පිසීම සිදු කරගන්නවා. එහෙත් කොළඹ සිටින අය නැත්තම් බෝඩින් වල සිටින අය, ෆ්ලැට් වල සිටින අයට මේ දර හොයාගන්න ඉතාමත්ම අපහසුයි. ඉතින් දර, භූමි තෙල්, ගෑස් කියන සාධක තුනම හොයාගන්න බැරි කෙනෙක්ට අද වීඩියෝ එකෙන් කියලා දෙනවා කොහොමද පුංචි ලිපක් හදාගන්නේ. తాවකාලිකව මේ ගැටලු සමතයකටපත් වෙනකන් අපිට මේ ලිප පාවිච්චි කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අපි මේකට දර පාවිච්චි කරන්නේ නැහැ. භූමි තෙල් කැමති නම් පාවිච්චි කරන්න පුළුවන්. භූමි තෙල් හොයාගන්න පුළුවන් නම් භූමි තෙල් පාවිච්චි කිරීමට හැකියාවක් තියෙනවා. සහ මේකට ගෑස් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් මේ ලිප හදාගන්න පුළුවන් ගෙදරදීම ඔයාලට මම මේ ලිප සඳහා භාජන දෙකක් පාවිච්චි කරනවා. මේ භාජන දෙක ඔයාලට ගෙදර දොරේ එදිනෙදා හොයාගන්න පුළුවන් භාජන දෙකක් තමයි ඉදිරිපත් කරන්නේ. සහ මේකට ටින් පාවිච්චි කරන්න පුළුවන් නම් ඔයාලට රුපියල් 90ක් වගේ මුදලකට මේ ලිප නිර්මාණය කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් බලමු මේ ලිප නිර්මාණය කරගන්නේ කොහොමද කියලා. සහ ඒ වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා මේකට ඉන්ධන විදිහට අපිට පාවිච්චි කරන්න පුළුවන්. භූමි තෙල් තියෙනවා නම් භූමි තෙල් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම පොල් තෙල් පාවිච්චි කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම වාහන වලින් ඉවත් කරන එන්ජින් ඔයිල් පාවිච්චි කිරීමේ හැකියාවක් තියෙනවා. සහ ඔයාලා පොල් තෙල් වලින් කිසියම් දෙයක් බැදගත්තා නම් බැදලා ඉතුරු වුණු පොල් තෙල් මේකට පාවිච්චි කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලා සාමාන්‍යයෙන් පොල් කුඩු ඉවත් කරනවා නම් සහ පොල් ගාතර පස්සේ ඔයාලා දන්නවා තැඹිලි පොල් තියෙනවා, පොල් හිඳින්න ගන්න සුදුසු කෑමට නුසුදුසු පොල් තියෙනවා. ඉතින් ඒවා ඔයාලට අවුවේ වේලලා පොල් තෙල් හිඳගත්තොත් අන්න ඒ හිඳපු පොල් තෙල් උනත් මේ ලිපට පාවිච්චි කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ ලිප ඔයාලට తాවකාලිකව පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් තුන් වේල ව්‍යංජනයක් හදාගන්න බැරුව ඉන්න කට්ටියට ඉතින් මේකෙන් පුංචි හරි සහනයක් වෙයි කියලා හිතුණා. දැනට තියෙන ලංකාවේ තියෙන මිනිස්සුන්ට ආහාර පිසීමේ ප්‍රශ්නයත් එක්ක. ඉතින් අපි තාක්ෂණයත් එක්ක ඉස්සරහට යනවා නෙවෙයි වර්තමානයේ වෙනවට තියෙන්නේ. අපි ගල් යුගයට තමයි මේ කෙමෙන් ළඟා වෙන්නේ. ඉතින් අපිට තාක්ෂණ පාවිච්චි කරන්න බෑ. අපිට යන්න වෙන්නේ ඈත ඉතිහාසයේ අපේ ආච්චිලා සියලා පාවිච්චි කරපු දේවල් තමයි දැන් පාවිච්චි කරන්න වෙන්නේ. ඉතින් වැඩි විස්තර අවශ්‍ය නැහැ. අපි දමු ලාම්පු තෙල්, පොල් තෙල් මේ දෙකම පාවිච්චි කරලා අපිට ආහාර පිසින්න මේ ලිපෙන් පුළුවන්. අපි දැන් බලමු ලිප හදාගත්තේ කොහොමද කියලා බලන්න. හරියාලනේ වර්තමාන වෙන විට ලාම්පු තෙල් ලිපක් රුපියල් 6000ක් වගේ මුදලක් වෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේ වගේ භාජන දෙකක් ගෙදරදී හොයාගන්න පුළුවන් නම් මම නම් මේක වෙළඳ පොලේ මිලදී ගත්තේ. මට භාජන දෙකක් හොයා ගැනීමට ඉතාමත්ම අපහසු වුණා. රුපියල් 900ක් වගේ මුදලක් ගියා මේ භාජන දෙකට. ඉතින් ඔයාලට මේ භාජනම අවශ්‍ය නැහැ කියලා නියමයක් නැහැ. ඔයාලට ප්ලාස්ටික් නොවන ඇල්මිනියම් හරි යකඩ හරි භාජන දෙකක් මේකට පාවිච්චි කිරීමේ හැකියාවක් තියෙන විශාලත්වයේ වර්ග දෙකකින්. ඉතින් අපි මේ විශාල භාජනය ඇතුළට කුඩා භාජනය බැස්සවීම සිදු කරගන්න ඕනේ. මෙන්න මේ පියනේ තමයි අපි සිදුරු විද ගැනීමට අවශ්‍ය වෙන්නේ. මොකද අපි මේක ලාම්පු තෙල් ලිපක්, පොල් තෙල් ලිපක් වගේ කන්වර්ට් කරගන්න හින්දා ඔයාලා පරණ තහඩු කිහිපයක් අරගෙන මෙන්න මේ විදිහට රවුම් ටිකක් හදා ගන්න ඕනේ. ඉතින් අපි මෙන්න මේ වගේ ලාම්පු තෙල් ලිප් තිර අපිට අවශ්‍ය වෙනවා. මේකෙන් යාරයක් රුපියල් 30ක් වගේ සුළු මුදලකට ලබා ගන්න පුළුවන්. හાર્ඩ්වෙයාර් ෂොප් වලදී මේක මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට පරණ ටකරමක් නැත්නම් තහඩුවක් පහසුවෙන් මෙන්න මේ විදිහට රෝල් කරගන්න පුළුවන් පහසු තහඩු දෙයක් ඔයාලට මෙන්න මේ විදිහට තෝරාගෙන මේ විදිහට ලාම්පු තෙල් ලිප් තිරේ සයිස් එකට ඔයාලා මේකෙන් 10ක් 15ක් වගේ හදා ගන්න. මොකද අපි මේක ඇතුළට තමයි ලාම්පු තෙල් ලිප් තිර බහලන්නේ. ඉතින් ඔයාලට මේ වගේ 10ක් 15ක් හදාගත්තට පස්සේ ඔයාලට අර මම කලින් පෙන්නපු කුඩා භාජනයේ පියනට තමයි මේක සවි කරන්න. වෙන මේ විදිහට ඔයාලට
මේ පෙනෙන ආකාරයට තිරය මේක ඇතුළට දාගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ තිර හොයාගන්න බැරි නම් පහන් තිර ලොකු පහන් තිර උනත් මේකට පාවිච්චි කිරීමේ හැකියාවක් තියෙනවා. නැත්නම් රෙදි උනත් මේකට පාවිච්චි කරන්න පුළුවන්. රෙදි නම් ඉක්මනින් දැවිලා යන හින්දා රෙදි පාවිච්චි කිරීම ඉතාමත්ම සාර්ථක දෙයක් වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට මේ තිර මේ විදිහට සකසගත්තට පස්සේ සාමාන්‍යයෙන් භාජනයේ ගැඹුරට වඩා අඟල් 4ක් වගේ මෙන්න මේ විදිහට තිර ඔයාලා සකස ගන්න ඕනේ. දැන් ඔයාලට පේනවා මම මෙතන සකසගත්ත තිර 11ක්. ඉතින් ඔයාලට කැමති සංඛ්‍යාවක් මේකේ දාගන්න පුළුවන්. මෙන්න මේ විදිහට අපි කුඩා භාජනයේ මාක් කරගන්න මං සිදුරු විද ගන්න තැන් කිහිපයක් මම මේ ආකාරයට ඔයාලට මේ භාජනයේ සිදුරු විද ගන්නවා නම් ඔයාලට ඩ්‍රිල් මැෂින් එකක් නැති වුණත් ඔයාලට පරාල ඇණයක් වගේ ඇණයක් පාවිච්චි කරලා පුළුවන් මේකේ සිදුරු විද ගන්න. මොකද පහන් තිරේ සයිස් එකට තමයි මේකේ සිදුර විද ගන්න ඕනේ. ගොඩක් ලොකුවට විද ගන්න යන්න එපා. එහෙම වුණොත් අපිට මේක රැඳවීමේදී අපහසුතාව ඇති වෙනවා. ඉතින් මම මේ විදිහට හිල් 11ක් මේකේ විදගත්තා. දැන් බලමු මේකේ මෙන්න මේ විදිහට තෙල් ලිප් තිර කොහොමද මේකට සම්බන්ධ කරගන්නේ කියලා අපි කලින් රවුම් කරගත්තු තහඩු මෙන්න මේ ආකාරයට මේකේ හිර වෙන විදිහට සම්බන්ධ කර ගැනීම සිදු කර ගන්නවා. මෙන්න මේ විදිහට සෙන්ටිමීටර භාගයක් විතර උඩට එන්න තහඩු රවුම සම්බන්ධ කරලා ඊට පස්සේ අපි මේ රවුමෙන් උඩට අපි මෙන්න මේ විදිහට තිරේ උඩට ගන්නවා. ඉතින් ඔයාලට සකසගත්තු තිර සංඛ්‍යාව මෙන්න මේ විදිහට මේකේ සම්බන්ධ කරගත්තට පස්සේ අපිට මේ කුඩා භාජනයේ ඇතුළට තමයි අපි පොල් තෙල් හරි ලාම්පු තෙල් හරි අපි පාවිච්චි කරන පිච්චිච්ච ඔයිල් හරි මේක ඇතුළට තමයි දාන්නේ. ඉතින් අපි ලොකු භාජනයේ ඔයාලට රත් වීමක් එනවා. මේකෙදි මට ඇතිවෙච්ච ගැටලුවක් තමයි අන්න ඒක භාජනයේ අල්ලන්න බෑ. ඉතින් ඒක මැඩපවත්ත ගන්න කුඩා භාජනයේ දාන්න කලින් ඔයාලට ජලය හරි වැලි හරි මේක ඇතුළට දාන්න පුළුවන්. ඉතින් මම මේ සඳහා අපේ ගෙදර හිඳගත්තු පොල් තෙල් තමයි පාවිච්චි කරන්නේ. ඒ වලට මම කලින් සඳහන් කරා පොල් කුඩු පොල් වේලලා අවුවේ වේලලා මේ විදිහට පොල් තෙල් හිඳ ගැනීමක් සිදු කරගන්න පුළුවන්. ඉතින් අපි මේ විදිහට පොල් තෙල් ටික එකතු කරගත්තා. දැන් ඔයාලා මේ විදිහට පහන් තිරේ විනාඩි 5ක් 10ක් වගේ පෙඟීමකට ලක් වෙන්න ඕනේ. මොකද තිරය නිසියාකාරව පත්තු වෙන්න. ඒ වගේ මම මේකට අපි පාවිච්චි කරනවා ගෑස් ලිප එක අයින් කරපු කොටසක්. ඉතින් ඔයාලට මේක යකඩෙන් හදා ගන්නත් පුළුවන්. නැත්නම් මේ ආකාරයක ලිපක කොටසක් අනිවාර්යෙන් අවශ්‍ය වෙනවා. මොකද අපි පිස ගන්න භාජනය වැටෙන්නේ නැති වෙන්න, සෙලවෙන්නේ නැති වෙන්න මේකේ සරලව ඔක්සිජන් ලැබෙන විදිහට පොඩි ગેප් එකක් එක්ක මේක තියා ගන්න ඕනේ. ඉතින් බලමු දැන් විනාඩි 5ක් 10ක් විතර මේ තිර පෙඟිලා තියෙන්නේ. දැන් අපි මේ විදිහට පත්තු කරගන්නවා. ඔයාලට පෙන්නනවා හොඳින් මේක දැල් වෙනවා. ඉතින් පොල් තෙල් මිලෙන් අධිකයි වුණාට ඔයාලට හිඳපු පොල් තෙල් පිච්චිච්ච ඔයිල් බැදලා ඉවත් කරගත්තු පොල් තෙල් උනත් මේකට පාවිච්චි කිරීමේ හැකියාවක් තියෙනවා. මේකේ සාපේක්ෂව ගෑස් ලිපට සාපේක්ෂව දැලිනම් පොඩ්ඩක් භාජනයේ බැඳෙන ගතියක් තියෙනවා වැඩිපුර. ඉතින් ඔයාලට මේක తాවකාලිකව ඔයාලගේ ආහාර පිසින්න පාවිච්චි කිරීමේ හැකියාවක් තියෙනවා. ඊටමන්ම අඩු මුදලකට මේක නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක ඔයාලට තේරෙන්නේ නැති කියලා හිතනවා. මේ කාලට ගැලපෙන වීඩියෝ එකක් ඉදිරිපත් කරන්න හිතුනේ. ගොඩක් දිනට මේකෙන් අඩුම ගන්න එක්කෙනෙක්ට හරි ප්‍රයෝජනක් වෙයි කියලා හිතලා. ඉතින් වීඩියෝ එකට ලයික් කරන්න, තවත් යාළුවෙක්ට බලන්න ෂෙයා කරන්න කියලා පුංචි ඉල්ලීමක් කරන අතරතුර අපේ channel එක subscribe කරු නැති කෙනෙක් ඉන්නවා නම් channel එක subscribe කරන්න කියලා ඉල්ලීමක් කරනවා. ඉදිරි වීඩියෝ එකෙන් හම්බෙන තුරු ඔයාලට සුබ දවසක්.